ඒ කියන්නේ උඹ අපිත් එක්ක එකතු වෙලා මේ ගමන යන්නේ නෑ. එහෙමද? තව එකපාරක් කියපන් යන්නේ නෑ කියලා. සර් සමා වෙන්න. මට සර්ලත් එක්ක මේ ගමන යන්න බෑ. මේ මොකද්ද? කෙසෙල් ගෙඩියක්. මේක කෙසෙල් ගෙඩියක් ඈ? නෑ. මේක පුහුල් ගෙඩියක්. මොකද්ද? පුහුල් ගෙඩියක්. සර් මට ප්‍රතිපත්තියක් තියෙනවා. ඕක පුහුල් ගෙඩියක් නෙමෙයි. ඕක කෙසෙල් ගෙඩියක්. හොඳයි. උඹ කියන්නේ මේක පුහුල් ගෙඩියක් නෙමේ, කෙසෙල් ගෙඩියක් කියලා. හරි. දැන් මට කියපන් මේක මොකද්ද? ඈ? මේක පුහුල් ගෙඩියක් සර්.